ගයිස්, ඔන්න ඉතින් අදත් අපි ඇවිල්ලා ඉන්නේ 32 ගේම් ප්ලේ එකකින්. ඔයා දන්න ඉතින් අපි ගේම් ප්ලේ විතරක් නෙවෙයි දාන්නේ, හැම කාටුන් එකක් කියන්නේ මං හදන කාටුන් වගේ දානවා. ඉතින් අද අපි ගේම් ප්ලේ එකෙන් තමයි හම්බෙන්නේ. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න 32 channel එක. ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ The Siren Head Escape in the Forest කියන සුපිරිම හොරර් ගේම් එක. ඉතින් අපි මේක ගහන්නේ ප්ලේ කරන්නේ ඔන්ලයින් තමා. ෆ්‍රී ඔන්ලයින් හොරර් ගේම්ස් කියලා ගහපුවාම ඔයාලට ප්ලේ කරන්න පුළුවන් වෙබ්සයිට්ස් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපි ප්ලේ දෙමු. සමහර වෙලාවට මේක ඇඩ් වෙන්න I want to explore Australia. Add ඉතින් ඔයාලා ස්කිප් කරලා යන්න ඕනේ. ඔය 17ක්. සෝරි ගයිස්, පොඩි කැස්සක් ආවා. මට මේ දවස්වල චුට්ට හැම්බිරිස්සා හැදෙනවා. ඔයාලට වෙන දැන් 40 ලෝඩින් වෙලා තියෙනවා. Search for UFO. අපිට මේක සර්ච් වුණ ගමන්ම මේක ප්ලේ කරන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මේක එක ගේම් ප්ලේ එකකින් ඉවර කරන්නේ නැතුව ගේම් ප්ලේස් කොටස් කඩලා තමයි අපි මේවා සාමාන්‍යයෙන් ප්ලේ කරන්නේ. හරි 98 90 හරි 100 connect to satellite වලට කනෙක්ට් වෙනවා. හරි ඉතින් අපිට ප්ලේ කරන්න පුළුවන්. පොඩි පොඩි සද්ද එනවා, ගණන් ගන්න එපා. අපි අප්පච්චිලා කතා කරනවා. හරි අපි මේක ප්ලේ කරමු. දැන් මේක අමුතුම එකක තියෙන මේ බිත්ති පරිචය. හරි ෆස්ට් එක you are driving to the town across the unknown unknown අප්පට අපි දන්න පැත්තකට ඩ්‍රයිව් කරලා හැප්පුණා. You are in a dark forest and you need to fix your car. ඔයාලට forward and pick up the first path. අපිට මේ තියෙන පාත් එක දිගේ යන්න කියලා තියෙන්නේ. මේ graphics and quality වෙන්න ටයර් එක ෆික්ස් කරගත්තා. Radar and arrow will help you find the details. ඒ කියන්නේ මේක arrow එක අපිට details හොයාගන්න උදව් කරයි කියලා කියන්නේ. Now choose your weapon. Weapon එක choose කරන්න කියලා කියනවා. අපි මේක choose කරගමු. Kill the monster. Monster කෙනෙක් kill කරගන්න කියනවා. හරි අපි kill කරාම monster එක. මේ තියෙන තැන් වලින් ගිහිල්ලා එකතු කරගන්න ඕනේ අපි. අන්න මම අපි ළඟට ගිහිල්ලා කියමු මේ සයිරන් හෙඩ් කෙනෙක් ඉන්නේ. Monster respawn in 12. මං ඇහැරෙනවද කොහෙද? ඔයාලා පේනවද? ආ ඔය කොහෙද ගානේ මේ යකා? ඊ දෙන්නෙත් නෑ. සයිරන් හෙඩ් එනවා. ළඟට එන්න කොහොමද ඉන්නේ? අපි නෑ වෙඩි තියනවා. නේ හරි සයිරන් හෙඩ් මැරුණා. අපිට දැන් දුවගෙන යන්නයි තියෙන්නේ කාර් එක ළඟට. ස්පේස් එකෙන් තමයි ජම්ප් කරන්න තියෙන්නේ. හරි. හරි කාර් එක ස්ටාර්ට් කරගත්තා. ඊළඟ චැප්ටර් එකට අපි ගිය හැකි. මෙතන මොකද්ද ඇඩ් එකක්. නොටිෆිකේෂන් එකක් තියෙනවා. අපි කට් කරලා ඉන්නවා. Reset your car and අප්පා then we and then you response that the monster is you need to pick a weapon the police station. ආ ඉන්නේ පොලිස් ස්ටේෂන් එකේ අපිට තාම හරි දැන් මේක අපි දැන් මේ පාර දිගේ යන්න ඕනේ නේද? හරි දැන් අපි මේක දිගේ යන්න. ඊය බණ්ඩ කියන අපිට මේක දිගේ යන්න. ආ මෙතන අපි ප්‍රශ්නයක් ලැබුවා. අපිට ටෝච් එකක් හම්බ වෙනවා. දැන් අපිට පුළුවන් අපි සරුවලේ නැතුව එළිය වැඩ කරගන්න. තව ටෝච් එකක් හම්බුණා.. එතකොට අපිට මේකේ බැටරි සේව් කරගන්න පුළුවන්. ඉතින් මං හිතන විදියට මෙතනින් පහළට තමයි යන්න තියෙන්නේ. මෙතනින් යමු. මේ හරි කවුරු හරි ඉන්න ඉඩ තියෙනවා. ආ මේ තියෙන්නේ මොකද්ද? ආයෙත් තවත් බැටරියක් එකතු කරගත්තා. ඉතින් ගණන් ගන්න එපා ඔය ශබ්ද ඇහෙනවා එහෙන් මෙහෙන්. ඔයාලට කිසි වොරි වෙන්න දෙයක් නෑ. ඉතින් දන්නවනේ ඉතින් අය කට්ටිය ශබ්ද කරනවා වැඩි නේද ගයිස්. හරි හරි මේ අපි දැන් ගේම් ප්ලේ එකකින් දැන් පොඩ්ඩක් ආ සයිරන් සයිරන් එක එතනට ඇවිල්ලා. Decorate your ස්කිප් දීලා අපි ආයෙ ඩ්‍රැන්ච් වෙපන් දීලා ආපහු යමු. හරි ආපහු ගිහලා අපි යන් ටෝච් එක අහුලමු. ඊ ඔබන්න කියන ඊ එබුවා. එතන සයිරන් හෙඩ් දුන්නා කියන්නේ අපි මොකක් හරි පෙට්ටි බොක්ස් එකක් ගත්තා. හතරෙන් එකක් ෆවුන්ඩ් කියලා වැටෙනවා. හතරෙන් දෙකක් හරි කියලා වැටෙනවා. අන්න සයිරන් හෙඩ්. ඉතින් ඉක්මනට යමු. අපිට තව ගන්න සෙට් වුණා. ඔයාලා දැක්කනේ සයිරන් හෙඩ් අතන හිටියා. ඌ තමයි අපිට කලින් පහර දීලා තිබ්බේ. ඉතින් අපි මෙතනින් යමු. දැන් නැගිටලා ඉන්න පුළුවන්. තාම නෑ වගේ. මං හිතන වැටිලා එක් වගේ ආ මේ තියෙන්නේ. හතරෙන් හතරක් ෆවුන්ඩ් කරගත්තා. තාම වැටිලා ඉන්නේ. ආ තාම මෙතන මොනවද තියෙනවා? ඊදෙන් අපිට කී එකක් හම්බුණා. මෙන්න මේ කී එක මේ හරි අපි එළියට ආවා. ඉතින් දැන් අපි කාර් එක තියෙනවා. හරි මං හිතන්නේ අපේ ඒ ලෙවල් එක ඉවරයි. අපි ඉතින් නෙක්ස්ට් චැප්ටර් එකට යමු. හරි දැන් ලෝඩින් වෙනවා. ඉතින් මං ආ දෙන්න ඩේන්ජරස් මියුසික් එකක් ඇවිල්ලා තියෙනවා. පොඩ්ඩක් නෑ නේද? අපි ගන්න අරගෙන යමුකෝ. සයිරන් හෙඩ් එක. වෙන බලන්න. අනේ මෙතන කන්න මුගෙන් බේරිලා දුවන්නයි කියන්නේ. ඇවිල්ලා තමයි ගයිස් තියෙන්නේ. අපි මේක අහුනොත් අපි මරයි මං හිතන්නේ නම්. ඒක තමයි කලින් වුණා. අපි මෙහෙම සීන් එකක් දන්නේ නෑනේ. හැමතැනම මේ කුණුසම් ලිස්ට් එක ගහලා තියෙන මං හිතුවා කුණුසම් අතර මේ සයිරන් හෙඩ් මොකක් හරි වෛරයක් හරි ඇති. තව ගොඩක් දුර තියෙනවා ගයිස්. ඊට 21යි. අම්මෝ යන්න. හරි අපි කාර් එක නැග්ගා නෙක්ස්ට් චැප්ටර් එකට යන්. මං හිතන්නේ තව විනාඩි දෙකකින් විතර මේ ගේම් ප්ලේ එක ඉවර කරන්න වෙනවා. ඉතින් වොරි වෙන්න එපා. අපි තව ගේම් ප්ලේ එකකින් එනවා. මොනවද? මං හිතන්නේ මේක පසිල් එකක්. මේ හරි වෙඩි තිබ්බ අපි යමු. එතන යන්නේ ගයිස් අපි හරි අප්පා මං වෙනවා. ගයිස් අයියෝ මෙහෙ යන්න කිසිම පාරක් නෑ ගයිස්. මං දැන් සයිරන් හෙඩ් ලොකු හන්ද අපිව පේන නැති උට නේද? අයියෝ මේ පාර ක්ලෝස් කරලා ඉතින් අයියෝ සයිරන් හෙඩ් අපි පිටිපස්සෙන් ඇවිල්ලා රීස්ටාර්ට් මේක ස්කිප් කරමු..